අද ජගත් ගුරු දිනය. ඉතින් අපි හිතුවා අද වගේ දවසක ඔයාලා හැමෝටම හොඳ පණිවිඩයක් දෙන්න. ඇත්තටම ගුරුවරු කියන්නේ කවුද? ඔවුන්ගේ ජීවිතේ තුනෙන් දෙකක විතර කාලයක් හරියට ළමයි එක්ක ඔට්ටු වෙන, ජීවිතේ තමන්ගේ කියන දේවල් බොහෝමයක් අහිමි කරගෙන අපේ ලෝකේ තනන්නට වෙහෙසෙන අය. මට නම් හිතෙන්නේ එයාලා මානව දයාවේ ප්‍රතිමූර්තිය වගේ කියලා. ඇත්තටම ඒක ලොකු කැපකිරීමක්. අපි අපේ පාසලෙන් ඈත් වුණාම නොදැනුවත්වම වගේ අපේ ජීවිත ආලෝකමත් කරපු ඒ චරිත අපේ ජීවිතවලින් ඈත් වෙලා යනවා. මොහොතකට හිතලා බලන්න. තමන්ගේ ජීවිතේ පරමාදර්ශී වුණ ගුරුවරයෙක් ඇත්තෙම නැද්ද? හොඳට හිතලා බලන්න. තමන්ව වචනකින් හරි වෙනස් කරපු ගුරුවරයෙක් අපේ ජීවිතේ අනිවාර්යයෙන්ම ඉන්නවා. ඒක අපිට සදාකල් මතක තියෙනවා. එහෙනම් ඒ මතකය පොඩ්ඩක් අලුත් කරගමු. මං හිතනවා ඒකට කරන්න පුළුවන් හොඳම දේ අද වගේ දවසක ඔයා එයාට කතා කරන එක කියලා. ඔයාගේ ආදරණීය ගුරුවරයාට. ඒක මේ මුළු ජීවිත කාලෙම අපි කරන හොඳ වැඩවලින් මතක හිටිනම හොඳ වැඩක් වෙයි. ඒ ගුරුවරයාත් ගොඩක් සතුටු වෙයි. ඉතින් මං මේක මතක් කරන්න හිතුනේ මුළු ලෝකෙම හුදකලා වෙච්චි, තාමත් රැකියාව කරන ගුරුවරුන් වෙනුවෙන්. මේ අහන එක්කෙනෙකුට හරි තමන්ගේ ගුරුවරයාට කෝල් එකක් ගන්න හිතුනොත් ෆෝන් නම්බර් එක කොහොම හරි හොයාගෙන, ඒක තමයි අද දවසේ සිද්ධ වෙන වටිනම දේ. මේ ලොව වෙසෙන දරුවන්.